සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් ගැන තොරතුරු. මේ වීඩියෝ එක මුල ඉඳන් ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කරුණු ගොඩක් ගැන කතා කරන නිසා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Toyota Aqua G Grade car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Toyota. මේකේ මොඩල් එක Aqua G Grade. මේ කාර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2014 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2015 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානය. මේ Toyota Aqua G Grade රථයේ ෆොටෝස් දිහා බැලු බැල්මටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Toyota Aqua G Grade car රථයත් ඒ වගේ auto AC, climate control, dual airbags, push start, keyless entry, headlight washer, seat heater, EV mode, eco mode, ABS brake system, power steering, power window, power shutter, parking sensors වගේ අලුත්ම කාර් වල තියෙන බොහොමයක් පහසුකම් වලින් මේ කාර් එක සමන්විත වෙනවා. වාහනේ බොඩි එක, පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කරා. මේකේ ෆුවල් ටයිප් එක පෙට්‍රල්. ඒ වගේම මේක හයිබ්‍රිඩ් බැටරියක් සහිත කාර් රථයක්. කාර් එක තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 1500 cc engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. දැනට මේ Toyota Aqua G Grade car එක තියෙන්නේ දෙවන අයිතිකරු ළඟ. තව අපට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලිත් තියෙනවා කියලා. ඉතින් ඔබට සර්විස් වාර්තා බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Toyota Aqua G Grade car එක කිලෝමීටර් 95,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. වාහනේ තියෙන්නේ රත්නපුර ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් වුණත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට කිව්වේ. වාහනේ මිල විදිහට රුපියල් 79 ලක්ෂයක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 071 526 34 32. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරලා අපිටත් පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ තියෙන අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.